होता है सील देने वाले में सुबह सेम डे वॉक नहीं सुबह दवा हरी अदा आपने कथा करने दिए नहीं बैठू प्ले करे नहीं बैठू प्ले करे के अंत में आपने कथा करने दिए नहीं तो बैठू प्ले करे गाना कब याद अंड होनी हरी बैठू प्ले करे अभी गाना खा दंड होने ये सती बैठू प्ले करे गा गंड क्यों हुआ अरे नहीं राइट ये को भाई मत करी ओले दे ओले नाम किया ना ये सती क्या ये सती अपने पाती थी ढूंढने मांग किया नीटी सला सती है नहीं ठीक है सर ठीक करे अरे सा मैं बैटर प्ले करें कि माँ तू का वो कथा कर रही है ना बैटर प्ले करें ऐसे कि माँ गाहक आने की लगाड़ क्यों हुआ और बैटर प्ले करें गाहक आने की लगाड़ बैटर प्ले करें गाना कथा करें यस बैटर प्ले करने हम आप बोलिए क्या बोलते हैं हम गाना बड़ा चंद होगी नहीं बैटर प्ले करें इतना మెతను అపి గత్తా ఎంప్లాయ్ నంబర్ ఎలాంటి పూర్వం అపిట మరి ఫెర్ ఎంప్లాయ్ నంబర్ ఏ గత్తా మెతన సేవకాగే నమ గత్తా మరి మెతన యాగే మౌలిక వాటుకో గత్తా అత్తికాల గత్తా ప్రసాద దీవెనగత్తా గలవెట్టుకోగత్తా మీరు అడిగారు పలు తిరిగి మాకు గత్తొత్తేనా ఈపీఎఫ్ వాడుకోని పూర్తి సమితి వాడుకోని శుభ సాధన సమితి వాడుకోని మళ్ళా చెప్పేద్దాన్ని శుభ సాధన వాడుకోని గడు పత్రికారానికి పోతే ఏక వాడుకోని న్యాయవాది దేవా గారు తీరు ఏదో దేవండి ఇతర మిత్ర మూడు అడుగు తిరిగి మిత్రమైనా కూడా శుద్ధుడు ఇప్పుడు మిత్రమైంది ఈపీఏ పాయకరే సేవకేట సేవా యోజకే అది ఎన్నో ఉంటే తీరా మిత్ర సేవా యోజకే అని ఈపీఏ ఈపీఏ మరి पूरा क्या मामा मुड़ी मुड़ी कर अतिकार प्रसाद जी बना डर हरी दे मेरे मैंने मेरे जेब नहीं मेरा नाम के ना मेरा नाम मूली के बैठ पर अतिकाल प्रसाद धीमना डलर
इसके अलावा आप ईपीएफ के बारे में, ईपीएफ जन सामान्य सीए टाटा सेवा दाय के आज सेवा के मूर्ति है समझ दाय के जवान मूर्ति है समझ शुभ साधन। अरे इधर बात से लाखों पाती का लाखों पाती का बैंकुना अभी गाते हैं उनमें ईपीएफ उपाय शुद्ध मित्र सेवा योजना ईपीएफ सीएल दो ईटीएफ एम्प्लॉय ट्रस्ट फंड एक सीएल दो आपको संबंध मनोहर गेट लो तमी गान कर अंडे अंडे उतने डरने का अभी कारी नहीं करा नहीं थे हमारे उत्तर कहूँ दिन में वही ठीक है गान का तरह थे हाँ सर ओ दे अभी गान करता हूँ मामा अंडे अंडे एक गान ये पास से हाथ लग रहा है बेटा ये पास मेरे को बैठो गिनुं का तो कर रहे हैं मामा ये आटा इन्हें वो कर रहे थे हरी जे के समागम जे के समागम में देदास विषय जनवरी मासे वटु पिलीबांग थोड़ो වැටුප් ගෙවීම් පිළිබඳ තොරතුරු පහත වේ. හරි පහත වේ. සේවකයාගේ නම ලියා ගන්න. सेवा क्या कह रहा मलियागन अमर अमर की विस्तृत के मान देना अमर अमर के मूली के बैठ पे अमर के मूली के बैठ पे कुपियाल विसीदा हाँ कौन आता है අත්ති කාල ලැබීම් 5000ක් වේ. අත්ති කාල ලැබීම් 5000ක් වේ. ප්‍රසාද දීමනා 10000ක් වේ. ප්‍රසාද දීමනා 10000ක් වේ. ඔහුගේ වැටුපත්කාරම් 5000ක් පුරා කර බැංකුණේ වාරිකය 2500ක් වේ බැංකුණේ වාරිකය 2500ක් වේ හරි ඊවර කොමාර
ඊට පස්සේ නයනා නයනාගේ මූලික වටපිටාව 40,000යි අත්තිකාල 15,000යි අත්තිකාල 15,000යි ප්‍රසාද දීමනා 5,000යි ඊගොල්ලෝ විමලයි मूलिक वाटप 40,000යි प्रसाद दीमना 10,000යි वटु पातिकारम 5,000යි बैंकुना वारिकी 6,000යි යැයි කියන්නේ සෑම සේවකයෙකුම වෘත්තීය සමිතිය සඳහා රුපියල් 500කුත් වෘත්තීය සමිතිය සඳහා රුපියල් 500කුත් සුභ සාධන සමිතිය සඳහා රුපියල් 300කුත් ගෙවිය යුතුය ඊගා කාරණේ සේවක අර්ථ සාධක අරමුදල සඳහා සේවක අර්ථ සාධක අරමුදල සඳහා සේවකයාගේ මූලික වැටුපෙන් 8%ක් සේවකයාගේ මූලික වැටුපෙන් 8%ක් සේවකයා දායක විය යුතු අතර සේවකයා දායක විය යුතු අතර සේවා යෝජකයා සේවකයාගේ මූලික වැටුපට 12% සේවා යෝජකයාගේ මූලික වැටුපට 12% දායක විය යුතුය හරි ඊගව ගන්න සේවකයාගේ මූලික වැටුපට 3% සේවකයාගේ මූලික වැටුපට 3% සේවා නියුක්ති බාර අරමුදල සඳහා සේවා නියුක්ති බාර අරමුදල සඳහා සේවා යෝජකයා විසින් දායක විය යුතුය
यानी यार ये तो समय हम दोनों को पाद का कर गाएंगे ये तो सलाम तो तू पाद कर गई बैठो प्ले करने थी ये लेकर आए तो नहीं है सिंह ये भी तो शुद्ध बैठ पर गणना नहीं कर वो कोई का कहानी वो मन नहीं शुद्ध बैठ के दू अरे शुद्ध बैठ पर गणना नहीं कर हरी देन इसलाम गायन को मन में आकृति है पल है और पता पता तिपन है इधर गागा नोड मूनी का बैठ पा सॉरी इधर मूनी का बैठ पा मैं आ गया मुझे को मैं तो नहीं इंडोर अंक है एम्प्लॉय नंबर एक नाम मूनी का बैठ पा अतिकाल प्रसाद दी मना दल बैठ एंड का गागा नो ये बस बैठ पा क्या मारू के लिए नरते ईपीएफ पूर्ति समिति सुबह साधने लटू आप लटू पाथिकारा बैंकुनाए बुलुअडू क्रीम शुद्ध बैठ बस ये बात योजना क्या ली देखा ये नॉली पीएफ साहब ईटीएफ आप कुछ नहीं आगे निश्चल बस हम नहीं का अगर हेड पेन भी हाँ कुछ नहीं आगे अरे हरी गाग नहीं मेरे
ඉවරනමට ඉවරයි කියලා දාන්න. ඉවරයි නෑ කියන්න මට. එක්කෙනෙක් එකක් ම හදනවා. තාම නැත. චාමිකා ඉවර නෑ. දිල්මි ඉවර ඉවරයි. නෑ. ඉවරයිද? චාමිකා ඉවරද? ඉවරයි නේද? ඉවරයි. සෙවුවන්දි සෙව්වන් ඉවරද? හරි සර්. හරි, එහෙනම් බලන්නකෝ, ඔක්කොම බලා ගන්නකෝ. දැන් මේක හදනකොට අපි කලබල කරගන්න ඕනේ නැහැ. විභාග විභාග වෙන ගන්න විතරක් නෙවෙයි, ඔයාලා ප්‍රායෝගිකව ආයතන කියන පස්සේ වැටුප් ලේඛනය හදන්න ඉගෙන ගන්න. ඒතර වැටුප් ලේඛනය සකස් කිරීම සම්බන්ධයෙන් සම්පූර්ණම ලෝකයේ අද පාවිච්චි කරන තාක්ෂණික මෙවලම් අපි කියන්නේ software. හරි, payroll කියලා ආවද? payroll වල කියන්නේ කියන්නේ තියෙන. හැබැයි මේ software තියෙනවා අද වෙද්දි මුළු ලෝකෙම HRM මෙතන පාවිච්චි කරන software ටිකක් තියෙනවා. මේ software පිළිබඳව මම බලාපොරොත්තු වෙනවා මාර්තු මාසයේ දෙවනිදා හෝ 9 වෙනිදා කියන දවස් දෙකෙන් එකක් දවසක් කරගෙන සම්පූර්ණ වැඩමුළුවක් කරනවා. සාමාන්‍ය HRM වැඩමුළුවක් කරනවා කියලා කියන තුල 4-5000ක් ගන්න සාමාන්‍ය එක දවසක වැඩමුළුවකට. මේක තමයි යන සාමාන්‍ය rate එක දවසක් සහභාගී වීම සඳහා. හැබැයි ඔයාලට මතක තියාගන්න මම මේ කරන වැඩමුළුව සඳහා කාගෙන්වත් සුලියයි කරන්නේ. ඔයාලට මොමිලේ මේ වැඩමුළුව මම ලෑස්ති කරනවා. එතකොට එදා දවසේ මම ඔක්කොම දවසක් පුරම පැය තුනක් හතරක් වගේ ඇදියොත මේ සම්පූර්ණ මානව සම්පත් කර්මාන්තේ වෙනුවෙන් පාවිච්චි කරන සියලුම මුදුකාංග මොනවද කියන නිසා ඒ පාවිච්චි කරන විදිය පිළිබඳව වෙනමම ලෙක්චර් එකක් පැයසි කරන දින ඉංග්‍රීසි සබ් දෙක ඇදියොත ඒක දානවා දාලා ඒකෙදි මම ඔයාලට කතා කරන්න. එතකොට මෙන්න මේ වැඩම සකස් කිරීම සම්බන්ධයෙන් නූතනයේදී පරිගණක ආශ්‍රය වැඩම සකස් කරන විදිය කොහොමද කියලා දැනගන්න පුළුවන් ඔයාලට. හැබැයි එතන පරිගණකේ පාවිච්චි කරා මුදුගාංග පාවිච්චි කරාට ඒ හැදෙන්නේ මෙහෙමයි කියන එක ඔයා දැනගෙන ඉන්න ඕනේ. තේරුණාද? එතකොට මේක අපි ඉස්සෙල්ලාම ගන්නවා කවුද? අපි එම්ප්ලොයි නම්බර් එක ගන්නවා. අංක 1. කවුද අංක 1? අමහ. දැන් මේක හදගෙන ඉඳි බලා ගන්න. එතකොට ඉස්සු පස් දෙනා ඉන්න ඔයාලා හදන්න ඕනේ. තව එක ගන්න හදලා ඉවර කරගන්න. එයාගේ මූලික වැඩම කියනවා රුපියල් 20000ක් කියලා. එතකොට මෙන්න මෙයාගේ මූලික වැඩම රුපියල් 20000 දෙනවා අපිට. 20000ද? එතකොට ඊගොල්ලෝ මෙයා අත්තිකාල හම්බ වෙනවලු මෙයාට කියන 5000. මේ 5000 ප්‍රසාද කීම නේද 10000. හරිද? 10000 දැන්. එහෙනම් මේ ඔක්කොගෙම එකතුව තමයි මෙයාගේ gross pay එකට දාලා වැටුම කියලා කියන්නේ කී දෙනා 35000. 35000. ඔන්න. දැන් මෙයාගේ මූලික වැටුම කීයද? රුපියල් 20000. එතකොට 20000ක 100ට 8 කියලා කියන්නේ 1600යි. මෙයා 1600යි සේවක අර්ථ සාධක ආරම්භ කරනවා ගෙවන්න ඕන ගන්න. වෘත්තීය සමිති සඳහා සියලුම සාමාජිකයන් ගෙවන්න ඕන රුපියල් 500ක්. ඒ වගේම සුබ සාධනය සඳහා රුපියල් 300ක් ගෙවන්න ඕන. එතකොට මෙයා වැඩු ප්‍රතිකාරමක් කරන් තියෙන රුපියල් කීයද? 3000. වැටුප් පත්කාරව කරන් තියෙන රුපියල් 3000. ඒතර මෙයාගේ බැංකු වල තියෙනවා වාර්ෂික රුපියල් 2500. දැන් එනම් බලන්න මුළු වැඩ පිළිවෙල කියලා කියන්නේ EPF එක වෘත්තීය සමිතිය සුබ සාධනයේ වැටුප් පත්කාරව තමයි බැංකු නම් කියා තියෙනවා 1600යි මෙතන 500යි 300යි එතන 100යි ඊට අමතරව 5500. 5500 2000යි 2500 3000යි 1600යි 500යි 300යි 3000යි 1500යි මුළු රුපියල් ටික 7900. දැන් 7900 මෙයාගේ ඩොලර් රුපියල් 35000යි. දැන් එන 35000 න් අපි අඩු කරන්න ඕනේ 7900යි.
එතකොට අපි දෙනවා 27100. මෙන්න සුද්ධ වැටුප 27100. එහෙනම් මේ කියන්නේ අමල්ට සැලරි ඩේ එක දවසේ ආයතනය අතට දෙන්නේ කීයක්ද? 27100. එහෙම නැත්නම් එයාගේ බැංකුවට බැර කරන්න කීයක්ද? 27100ක්. තේරුණාද? ඒතර එයාට වැටුප හම්බෙන්න ඕනේ කීයක්ද? 35000ක්. ඒ 35000 මෙන්න මේ කියන්නේ ඒවා අඩු කරන්න ඕනේ. විශේෂයෙන්ම මෙතන යා වැටුප්පත්තිකාරන් සහ බැංකුණා ගත්තේ නැත්තම් මෙන්න මේ ටික විතරයි අඩු කරන්න වෙන්නේ 1600 300යි මෙන්න මේ 500යි විතරයි. හරිද? එතකොට මෙතන ඉහා පැත්තේ කව කිව්වා ආයතන ප්‍රධානියා මෙයාගේ වැටුපට කීයක් ගන්න ඕනද? 112. මූලික වැටුපට 112. ඒ කියන්නේ 20000ට 112ක් කියලා කියන්නේ 2400යි. 2400ක් TPF එකේ ගන්න ඕනද? මූලික විමලගේ මූලික වැටුප කීයද කිව්වේ? විමල්ගේ නායනාගේ සහ විමල්ගේ ආදා. හරි, හදලා ඉවරලා අපි ආපහු කතා කරමු. සර් විමලගේ මූලික වැටුප කීයද කිව්වේ? අමලගේද? හලා විමලා විමලගේ මූලික වැටුපත් 40000යි, නායනාගේ මූලික වැටුපත් 40000යි. ආපහු මං කිව්වොත් අමල්ගේ මූලික වැටුප 20000යි, කමල්ගේ 25000යි, විමල්ගේ 30000යි, නයනගේ 40000යි, විමලගේ 40000යි. ප්‍රසාද අත්තිකාල තියෙන්නේ කමල්ට 5000යි, විමල්ට 10000යි, නයනට 15000යි. ප්‍රසාද දීමනා තියෙන්නේ අමල්ට 10000යි, කමල්ට 15000යි, නයනට 5000යි, විමල්ට 10000යි. බැංකුණාය ගෙවන්න තියෙන්නේ අමල් 2500යි, විමල් 5000යි, විමල 6000යි. වැටුපත්ති කාලම් මරන් තියෙන අමල් 3000යි, කමල් 8000යි, විමල 5000යි. හරිනේ? රයිට්. පටන් ගන්න වැඩි.
විදියට පිළිවෙල අනුගමනය කරනවා. ආසන එකතු කරනවා. නම්මර කියන්නේ
ඉවරයි. රයිට්. තාම නෝට් එක ලියන්න දුන්නේ නැහැ නේද කියලා අහන්නේ. ලියන්න නෝට් එක නේ ගානක් දුන්නා. ගානක් දුන්නා. ඔයා මේක ගහගන්නකෝ. රතු ප්ලේ කෙනෙක් ගහගන්නකෝ. එතකොට මේ ගාන හදනකොට අපි ගාන හදාගන්න. ඒතර නෝට් එක කුඩින් ප්‍රමාණයක් තියෙන. ඒක වට ලියා ගන්න පුළුවන්. මේ රතු ප්ලේ කෙනෙක් ගහගන්න. එම්ප්ලොයි නම්බර් එක රූල් 8ක් විදිහට පල්ලයට ගහගන්න පුළුවන්. එම්ප්ලොයි නම්බර් එක නම මූලික වටුප අත්ති කාල ප්‍රසාද දීමනා දල වටුප මූලික වටුප අත්ති කාල ප්‍රසාද දීමනා දල වටුප. ඊට පස්සේ මෙතන තියෙනවා ඉන්ටීඑ වෘත්තීය සමිති සුභසාධනයේ වැඩුප්පත්තිකාරම් බැංකුණා මුලවලු කිරීම සහ සුද්ධරු ඊපීඑ වෘත්තීය සමිති සුභසාධනයේ වැඩුප්පත්තිකාරම් බැංකුණා මුලවලු කිරීම සහ සුද්ධ වැඩුප. ඒ රූල් ටික එන්න ඕනේ. එයා මේ දින සේවා යෝජනාවේ ඊපීඑ සහ ඊපීඑ අනිත් කටි තාම ගාන හදනව නේද? අද මේ ඉන්නව ඇති කියලා මම හිතනවා. කවුද 403 හදනව නේද? ඔව් සර්. හරි 420 හදලා ඉවරයි සර්. හදලා ඉවරයි. ෂා එහෙනම් මට උත්තර ටික දාන්නකො. සුද්ධ වැඩුප කීයද කියන්නේ? සුද්ධ වැඩුප දාන්නකො. ඒ කේක් කෙනාගේ නම් වලින්ම දාන්න. මම බලන්න උටක් ගන්න. හරි අපි බලමු හරිද කියලා එනවා නේද. අපි බලමු දෙවියන් ඉන්නේ කවුද. කමර මම මම හදනවා. කමර කමරගේ මූලික වැඩපොළ 25,000යි. අත්තිකාල නෑ ප්‍රසාද දීමනා 15,000යි. ඔක්කොම කී දේනම් 40,000. සේවක අර්ථසාධක අරමුදල් ගෙවන්නේ මොකටද? මූලික වටපිට 8%ක්, ඒ කියන්නේ 25,000ට 8%ක් කියලා කියන්නේ රුපියල් 2,000යි. වෘත්තීය සමිති කාටත් පොදුයි, සුභසාධනයේ කාටත් පොදුයි. මෙයා ණය අරගෙන ණය වාරි කරන හැබැයි රටුපත්තිකාරම් මෙයාගේ 8,000ක් එනම් මෙතන මුළු අඩු කිරීම ටික බලන්න. 2,000 මෙතන 800යි මෙතන 8,000. 10,800යි 10,800යි. දැන් මෙයාගේ දලවැටු කරු කියලා 40,000යි. ඒකෙන් අඩු කරන්න ඕනේ 10,800. එතකොට එනවා 29,200. 29,200 රුපියල් 25,000ට 112. රුපියල් 3,000. ඒ වගේම 25,000ට 103ක් කියන්නේ 750. හරි. ඔන්න තමයි ඉවර කරා. ඊගොඩ මම එනවා කාටද? විමාන විමාන විමානගේ මූලික වටපිට 30,000. අත්තිකාල 10,000ක් අත්තිකාල 10,000ක් ප්‍රසාද දීමනානේ. එහෙනම් දලවට කුතියද 40,000. 30,000ට 8%ක් කියලා කියන්නේ 2,400. මෙතන 500 අනිවාර්යෙන් ගෙවන්න ඕනේ. මෙතන 300 අනිවාර්යෙන් ගෙවන්න ඕනේ. මෙයා ණය ගෙවන්න ඕනේ රුපියල් 5,000. වැටුණා එක්ක අරගෙන 5,000 මෙයා වැටුම් වත් කරන්න ඕනේ. වැටුප්පත්ති කාරම් අරගෙන නැහැ.
මෙයා සම්පූර්ණයෙන් අඩු වෙනවා 2400 ධන. මෙතන මේ දෙකේ එකතු 800, මෙතන 5000. 8200. දැන් මෙයා ඔක්කොම වැටුපු කීයද? 40000. ඩලර්. ඒකෙන් අඩු කරන්න ඕනේ 8200. 21800. 38 සියල් 12ක් කියලා කියන්නේ 3600යි. 38 සියල් 3ක් කියලා කියන්නේ 900යි. හරිනේ. බලමු දැන් 27100යි 29200යි එකත් හරි 21800ත් හරි. කවුද 400 20ගේ දැනට උත්තර දෙකම හරි නේද? උත්තර තුනක් තියෙන තුනම හරි. බලමු ඉතුරුටිය හරි කියලා. ඊගොඩ ඉන්නේ නයනා. නයනා. නයනාට දෙනවා 40000ක මූලික වැටුපක්. එයාට අත්තිකාල තියෙනවා 6000. ප්‍රසාද දීමුනා තියෙනවා 5000. ඔය දැලයට පහම් වෙනවා නයනට 60000. 108. 40000ට 108ක් කියන්නේ 3200යි. මේ 500 කොහොමද ගෙවන්න ඕනේ? 300 කොහොමද ගෙවන්න ඕනේ? නෑ නෑ අධිපති කාරණ නැරගෙනත් නෑ නෑ ගෙවන්නත් නෑ නෑ එන නෑ නෑ ගුරුවරු කියන කියන කියද මේ 800යි කියන රුපියල් 4000. එතකොට 60000න් 4000 ගියා කියන්නේ 56000. එතකොට මෙයාට 40000ට 112 කියන්නේ 4800යි. මෙතන 1200යි. මේ 420ගේ ඊගා උත්තරේ හරි. ඊගාලේ විමලා. විමලා. විමලාගේ මූලික වටපිටාව 40000යි. අත්තිකාල නැහැ. ප්‍රසාද දීමනා 10000ක් තියෙනවා. තොරේනම් මෙයාගේ දලට රුපියල් 50000යි. සේවක අර්ථසාධක අනුමුදලට 12 8ක් කියලා කියන්නේ 3200යි 500 අනිවාර්යයි 300 අනිවාර්යෙන් ගෙවන්න ඕනේ. මෙයා බැංකුරයි වාරිකයක් ගෙවන්න තියෙන රුපියල් 6000. ප්‍රතිපත්ති කාර්යමක් තියෙනවා 5000. හරි. හරි මුල් වරුපින් ටික බලමු අපි දැන්. 3200යි. මෙතන 800යි. මෙතන 11000යි. 15000. පහයි හතරයි පහළවයි. හරි මෙයාට ඔක්කොම 5000යි 5000යි මෙතන 35000යි. 40000ට 100ට මෙතන 1200යි මෙතන 1200යි. ඔන්න වැඩේ ඉන්නේ. දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මෙහෙම ඉඳන් ගැලුවා අපි. ඒකල්ල එකතුව ගන්න. එකතුව අරගෙන මේක හොයා ගන්න පුළුවන්. මේ බලන්න ඕ දලවට පගත්තට පස්සේ දලවට එකතුව 40යි 75යි 75යි 155 නේද? මෙන්න ඉඳා ගන්න සිතමුදා ගන්න. මෙතන එනවා 20යි 30යි. මෙතන එනවා 20යි 30යි 40යි. මෙන්න මේ ටිකේ එකතුව මෙතන එකතුවට සමාන වෙනවා. මේ ටිකේ එකතුව කියද 155000යි මෙතන 20000යි මෙතන 40000.
25,000 එන්න උත්තරේ කිය දෙනවා 225,000 මෙතන එකතු බලමු 225,000 එනවා කියලා 25,000 ගන්න 40,000 එක දෙකක් තියෙනවා 60,000යි 5,000 225,000 එකතුව සමානයි. එතකොට මෙන්න මේ ටිකේ ඔක්කොම මේ එකතුව අඩු කිරීම වල එකතුවට මෙන්න මෙතන එකතුවට මේ එක එක එකතුව සමාන වෙන්න ඕන. බලමු අපි එක. මෙතන 1600යි 2000යි 2400යි 3200යි 3200යි 2400යි මෙතන 505 2500යි මෙතන 305 1500යි මෙතන 8යි 3යි 11යි 11යි 5 16යි 16යි 10යි මෙතන තියෙනවා 2500යි 6යි 11යි 3500යි එහෙනම් දැන් මේ මුළු අඩු කිරීම වලට සමාන වෙනකොට මෙන්න මේ එන ගණන් 2500 ධන 1500 ධන 16000 ධන 13500 45,900ක් එන්නේ නේද? බලමු අපි එහෙමද කියලා. 7900 ධන 10800 ධන 8200 ධන 5000 ධන 5000 45,900යි සමානයි. ප්‍රශ්නේ හරි. එතකොට එහෙනම් මෙතන තියෙන දලවටුපෙන් මෙන්න මේ ගන්න අනුකම්පාව වෙන උත්තරේ මෙතන එන්නු. බලන්න 225,000ෙන් අඩු කරන්න ඕනේ 45,900. ඒතර මෙතෙන් දෙන්න ඕනේ 179,100. මේ ටික එකතු බලමු. 27,100යි 29,200යි 31,800යි 56,000යි 35,000යි හරියටම හරි. ඒ කියන්නේ ගාන හරියටම හරි. එතකොට මේ ගාන එනවා. එතකොට මෙතන එකතු වෙනවා 2400 ධන 3000 ධන 3600 ධන 4800 ධන 4800 18600 මෙතන එනවා 600 850 900 1200 දෙක 4600 මේකේ වරණයට පස්සේ වල කරන්නේ මෙතන යටින් ඉදි දෙකක් ගන්න. යටින් ඉදි දෙකක් ගන්නවා ඔය තියා ගන්න. මේ ඉදි දෙකක් කියවන්න අදහස් එන්නේ මෙතන යහට මේ කවුම් තියන්නේ නෑ මේක මෙතනින් ඉවරයි කියන්නේ. ඉතින් ගල්පෝන අදහස් එන්නේ ඒක තව දුරටත් යන්න පුළුවන් ඉදි දෙකක් ගන්න ඉවර කරනවා. දැන් ඔයාලට කරලා පෙන්නනවා මෙන්න මේ ටික. කොයි ටිකද? මෙතන උගල දෙන්නු මෙන්න මේ කාරණා. මේ ටිකත් හොඳට බලන්න. මෙතන ආපු උත්තරේ නේද? 155,000 බිංදුව කඩු දැක්කේ 155,000 මේ තුනේ එකතුව මේකට සමාන වෙනවා. මෙන්න මේක තමයි ආයතනයේ ගෙවන්න ලෑස්ති වෙලා ඉන්න රැක්ව 225,000. ඒ 225,000 ආයතනයේ මුළු අරපීම් තියෙනවා 45,900. ඒතර ආයතනයේ මුදල් වශයෙන් ගෙවන ගාන තමයි 179,100. මේක ආයතන ප්‍රධානියා විසින් සේවකයන් වෙනුවෙන් දරන්න ඕන මුළු ගාන 18,100. මේක 4,550. එතකොට අපි ගාන හරියට හදලා තිබුණොත් එහෙම මෙන්න මේ මෙතන එන උත්තරේ මේ තුන එකතුව සමාන වෙන උත්තරේ මෙන්න මේ එකතුව සමාන වෙනවා. මේකින් අපි බලා ගන්න මේ කෑම හරියට කියනවා. ඊගොඩ මෙන්න මේ මෙතන තියෙන මේ මුළු අඩු කිරීම ටික හරි. ඒ මුළු අඩු කිරීම ටික කියලා කියන්නේ මේ 1 2 3 4 5 මෙන්න මේ ටික අඩු කිරීම ටික. එතකොට මෙන්න මේ මුළු අඩු කිරීම ටික අඩු කරාට පස්සේ මේකෙන් මේක අඩු කරාට පස්සේ එන උත්තරේ මෙන්න මෙතනින් එන එකට සමාන වෙනවා. පැහැදිලිද?
මෙන්න මේකෙන් මෙන්න මේක අඩු කරාට පස්සේ එන උත්තරය මේ උඩේ චතුර සමාන වෙන්න ඕනේ. ඒතකොට අපිට මේ ගාන හරියටම හෙද්ද කියලා විදිහ බලා ගන්න පුළුවන්. ඔකට ලකුණු සාමාන්‍ය 10ක් හම්බ වෙනවා 10ක් 15ක්. ඒතකොට ඒකත් එක්කම හරියටම අපිට පැහැදිලිව තහවුරු කර ගන්න පුළුවන්. තේරුණාද? මට කියන්න මේ හදපු ගානේ මොනවා හරි ගැටලුවක් තියෙනවද ඔයාලට දැනගන්න? තියෙනවද අහගන්න දැනගන්න? මොනවා හරි තියෙනවද? මොන තරම් ගානක්ද මම මේවා තනියම හදන්න ඒ හරි ගුණනට පස්සේ ගැටු දෙකනේ ඔතනින් ওই කතාවට ඉවර කරනවා තව ගානක් හදන්න හේතුව මේක විභාගෙ හින්දා ආයම විභාගෙ කලින් ගානක් හදන්නේ අද එක ගානක් මේ වගේම ගානක් හදලා ඉවර කරලා ඒ ඉවර කරනවා අනිවාර්යෙන් ඒ වගේම ගානක් තමයි විභාගෙ තියෙන්නේ හරිද එහෙනම් ලියාගන්න මෙහෙම රතුරෝස සමාගම රතුරෝස සමාගම මේ ගාන තනියම හදන්න ඕන තනියම හදලා ඉවර වෙලා සුද්ධ වැටු පර 2 3 4 5 කියලා පස් දෙනා කියලා මට දාන්න ඕන. එතන මම දැනගන්නවා හරියටම හදන්නද නැද්ද. කවුරුත් මේක එහෙම මේ හදන්න යන්න එපා හරියටම හදන්න. දැන් ආය හදන්න නැහැ විභාගයට කලින් කිසිම අවස්ථාවක මේ ගාන ඊට පස්සේ අපිට ඔයාලට ඕක හදන්න දෙන්න විභාගෙදිමයි. හරි එනිසා හරියටම පිළිවෙලට මේ ගාන හදලා ඉවර කරගමු. ලියාගන්න රතුරෝස සමාගමේ 2024 ජනවාරි මාසයේ තල්හරි 2024 ජනවාරි මාසයේ තල්හරි තොරතුරු පහත වේ වැටුප් සම්බන්ධ තොරතුරු පහත වේ වැටුප් සම්බන්ධ තොරතුරු පහත වේ ලියන් සම්පත්ගේ මූලික වැටුප 15000යි සම්පත්‍ය මූලික වැටුප 15000යි අත්තිකාල දීමනා 5000යි ප්‍රසාද දීමනා 3000යි වැටුප අත්තිකාරම් 6000යි ප්‍රතිකාරම් 6000යි. ඊගාර සාලිය මූලික වැටුප 20000යි. අත්තිකාල දීමනා 10000යි. ප්‍රසාද දීමනා 2000යි. වැටුපතිකාරම් 8000යි බැංකු ණය වාරිකය රුපියල් 4000 බැංකු ණය වාරිකය රුපියල් 4000 සඳුන් සාලියගේ වැටුපතිකාරම් කීයද කිව්වේ? සාලියගේ වැටුපතිකාරම් 8000යි බැංකු ණය වාරිකය 4000 සඳුන්ගේ මූලික වැටුප 25000යි සඳුන්ගේ මූලික වැටුප 25000යි ප්‍රසාද දීමනා 8000 බැංකු ණය වාරිකය 6000 ඊගොඩ සාවිත්‍රිගේ මූලික වැටුප 20000 අත්තිකාල දීමනා 10000 බැංකු ණය වාරිකය 3000 ඊගොඩ සාලිනි මූලික වැටුප 30000යි
අති කාල දීමනා 15000යි. ප්‍රසාද දීමනා 4000යි. වැටු පත්තිකාරම් 10000යි. වැටු පත්තිකාරම් 10000යි. प्रयोगी करगानी समागमे वटुलेखने एक एक सेवकयागे शुद्ध वटुक गणने कर दाखवान एक एक सेवक आगे शुद्ध गणने कर दाखवान हदंड बल सर सालिया के मूल्य के बैठक पर किए थे सालिये के मूलिक वाटुप विशिदा ओके मामा दुन्ने नहीं तो मैं यार तब कोई कार ना आते ने बेरू ना मामा बता दे दिया ना डे आटी मतलब वेला आट सेवा सेवा के कुमा पूर्तिय समतिय संदा रुपया लहाय सी एक उत सुबह साधु ने संदा रुपया लहार सी एक उत देरी एक ही सेवा सेवा के कुमा पूर्तिय समतिय वेने रुपया लहाय सी एक उत सुबह सात दिन संधा रुपया हार सीए को दरिये चुए अरे अरे के हमारे लाम किया ने सेवा क्या भी सीए लाटा कड़ू कर गांडा सेवा आयोजन क्या सीए दुराहार के बांडा एक हमारे लाम किया ने एक आप ही देने गांडू गान आते ना कोड़ आप ही देने गांडू आप ही ये देने का नहीं ने पर एक हमारे गाने को मैं देन ने और बोल ठीक भाई गाने दे ना पता दिया है ना दूं ना ये कहा देन
අංකේ නම මූලික වටුප අත්තිකාල ප්‍රසාද දීමනා දළවැට වටුපෙන් කරන අඩු කිරීම තියෙන EPF වෘත්තීය සමිති සුභ සාධනය බැංකුණාය වැටුප අත්තිකාර තොරෙනා මුවලු කිරීම සුදඩ සේවා යෝජකයාගේ EPF සිල් දලා EPF සිල් තුන කොන්නා ආකෘතිය දාලා තියෙනවා දැන් බලමු අපි උපරිමයන් හඳුන්වන්නේ තනි මාදන් බෑග් බලලා තනි මාදන් දෙන්න. කැලකුලේටර් පාවිච්චි කරන්න දෙනවා. ප්‍රශ්නයක් නෑ. Excuse me, sir. සර් සාලියගේ අතිකාල වැටුප මේ දහ දහක්ද 1000ක්ද තියෙන්නේ? දහදා ආ හරි සර් thank you.
अच्छा
දිනුසි සෙව්වන්දි දාලා තියෙනවා උත්තර ටික. අපිට බලන්න පුළුවන් දිනුසි උත්තර හරිද කියලා නේද? සම්පත් 14800යි, සාලිය 24900යි, සඳුමි 24000යි, සාවිත්‍රි 24400යි, සාලිනී 25600යි. අනිත් අයගේ එමම උත්තරද දන්නේ නේද? මො උත්තරද දන්නේ නිසා මම මේක හදලා ඉවර කරන්න නේද? බලමු අනිත් අය උත්තර ටිකක් අපි දාන්න වෙලාවක් දෙන්න නම් හොඳයි වගේ මගේ අදහස. අනිත් අය දාන්න ඕන තවත් එකෙක්ව දාන්න ඕන සංසන්දනය කරන්න පුළුවන් නේද? එව්වන්දි දැම්මා අනිත් අය දාන්න. කොයි 420 උත්තර ටික දාන්න. 303 දිල්මි 403 දැම්මා. ඒ උත්තරම ටික දෙන්නේ 14800යි 20. එයාගේ වෙනසක් ඇවිල්ලා තියෙනවා 21400ක් ඇවිල්ලා. රෂ්‍යාද දිය 21400ක් වෙලා තියෙනවා. අරක 24යි 24400යි. කාගේද ප්‍රශ්නේ තියෙන්නේ? දෙවෙනියාගේ ප්‍රශ්නයක් තියෙනවා. සාලියගේ වෙනසක් තියෙනවා. එයාට තියෙන 21400, අනිත් පැත්තට ඇවිල්ලා තියෙන 22900. සුද්ධ වැඩ. හරි. ඔව් කවුරුල් දාන්න මට එක්කෙනෙක් දාන්න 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 ඉවර වෙන්න වෙලාව හරි නේද? දැන්ට සාලීගේ වැටුපු විතරයි ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ.
मूवी का एक्टर पावल्स द प्रसाद भी ना तुम ना मुड़वट पे ना विश तुम ना देलर पे अगर आप तो विश तुम ना हर अगर सर ओ बोर्ड के क्लियर नहीं ने मुकुट पेन ने लिए के पेन ने ना सर पेन ने मोटा पेन है ओके पेन ओके मुकदमा में है ना ब्लैक डाल दो बैक पर ही है ना पेन वाले बैक पर ना सो कम ब्लर वेलाती ही लिया जाना पेन वाले थे व्हाइट के मिल गया थी ना पेन कितने थे मेरा पेन के नहीं मजे आप बोल रहे हैं कि वाह मैं किये ने बोल लिया पार्ट वो इधर ही है ना मैं वाला ना वो ईपीएफ पे वाला ना वो किए थे पालोस दाहटे सी एट अटैक पालोस दाहटे सी एट अटैक किया ना किया ने इधर देसी है ये तो कौन रहा है मूर्ति है सब 500 ही है बस आते हैं 500 पता क्या मूवी थी मां वाली थी कि नहीं बैंकुरा में आए किए थे बैंकुरा नया घटोत्पत्ति का आरंभ है जाना मैं बाहर भूगोल रूपी मीटिंग किए थे किया था बोर्ड के मार दिया ना वहां पे ये ने कहा है ना नहीं सा उठा पड़ा है इतना देसी आई नेतन आ नेतन सर हार सी है इसको साथ बस आज नहीं हार सी तो नेतन नमा सी है ना आएगा अट्टा ने आज एक सी है मुंह मड़ुकी सर्वोच्च समिति आईसीएआई में दे उड़ती समझ आई सी है नहीं हार किसी समय आई सी है मैं क्या हार रही हूँ उधर में इतना आठ दस दिन से शुद्ध आठ को किए थे विषय तुम दा है आठ को कर ला बारंड है आठ दस देसी है दा हाथर दस आठ को किया उन्होंने पाले में उत्तरी ना हार सीएल दोला हार पालोस दा हाथर सीएल दोला हार इतना आठ सी है पालोस गार सी तुम्हारे के लगे ने हार सी पना है ने और उन संपत्ति है जो देखो यार सारी है ने आदर सारी है सारी है मूवी के बारे में दिनों विश्वास अतिकाल दादा है प्रसाद बेजा එනම් දලවට වෙන ඔක්කොම 32000. මෙයාට 108ක් කියලා කියන්නේ 1600. මෙතන 600යි මෙතන 400යි. බැංකුරයි 4000යි වැටුප්පත්ති ගාරම් 8000. හරියට බැංකුරයි 4000යි වැටුප්පත්ති ගාරම් 8000. किस दिन आए दादा आए दीदा आए उसको किस दिन आए दम बालों की अति न क्या इधर साईसी आए नेता ने क्या तू दाह है नेता ने दो दाह है उसको में दाह तर दाह साईसी है
ඔය කවුද දෙන්නගේම උත්තර වැරදි නේද? සාලි යාපු උත්තරේ දෙන්නම දාලා තිබ්බ උත්තර දෙක වැරදි නේද? මෙතන 30යි 32යි 1600 2600යි 2600 14600. එතකොට 14600 කියාම 32 මෙතන ඉන්නේ 17400. මෙතන ඉන්නේ 2400යි මෙතන ඉන්නේ 400. සෙව්වන් දිගෙත් වැරදි නේද? සාරියගේ මේ මූලික වැටුප 25,000ට දාලා හැදුවොත් ඔය වෙන උත්තරේ හරිද? ඒ කියන්නේ 29,900 22,900 එනවා නේද? සාරියගේ වැටුප කීයට දැම්මුද? 25,000ටද? 25,000ට. 25,000ට ගියත් මෙතනින් 5,000ක් වැඩි වෙනවා. හැබැයි මෙතනින් අඩු වෙන්න ඕනේ තව කීයක්ද? 5,000ට කියන්නේ 100කට කියන්නේ 400. ඒකට තව 400ක් අඩු වෙන්න ඕනේ. 400 න් අඩු වෙන කෙනෙකුට අඩු වෙන විදිහක් නැහැ. එතන එතකොට එනවා 22,000 ආවේ. 22,900ක එතකොට වෙනස් වෙනවා නේද? මෙතනින් එතකොට මෙතන වැඩි වෙනවා. 25ක් වුණොත් මෙතන 2000ක 400ක් වැඩි වෙනවා. මේවා වෙනස් වෙන්නේ නැහැ නේ. එතකොට මෙතන මුලින් එකතු 15,000ක්. හරි? එතන 15,000ක් වෙනවා, මෙතන එකතු 37,000ක් වෙනවා. 5,000ක් වැඩි වෙච්ච නිසා. එතකොට 37,000 15,000ක් ගියාම 22,000 නේද? එහෙමයි. 900ක් වෙන්න බෑ. 900ක් කොහෙන්ද ආවද? හරි සර්, මම ගානේ චුට්ටක් වරද්දලා ලියාගෙන තියෙනවා. හරි. එහෙම වුණොත් 22,000 කියන්නේ නේද? හරි. ඊගාවට බලමු කියනවා අපි. ඊගාවට තියෙන්නේ කවුද? අපි ගාව ඉන්නවා සඳුන් ඉන්නවා. සඳුන්. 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 සඳුන්ගේ මෙතන 25,000. සඳුන් 25,000යි. අත්තිකාලේ ප්‍රසාද තියෙන 8,000. එතකොට 33,000. EPF එක බලන්න යනවා 25,000ට. අන්න බලනවා මේකේ ඉන්නේ කී දෙනා. 25,000ට 28ක් කියලා කියන්නේ 2,000. මෙතන 600යි මෙතන 400යි. බැංකු ණය වාරිකේ 6,000ක් නෝ අත්තිකාරම් වැටුප් අත්තිකාරම් හැරෙන්න නැහැ. ඒක මෙතන ගැත්තර පස්සේ මෙතන 3,000 9,000. පුරු ගිරිය 9,000 කියලා කියන්නේ 24,000 කියන බව. 3,000 අඩු කිනු 9,000. 28,000. උත්තරේ හරි නේද? උත්තර මෙතන 25,000 112. හොඳා මෙතන 750. සාවිත්‍රි. සාවිත්‍රි සාවිත්‍රිගේ 20,000 මූලික වර්ග 20,000 ප්‍රසාද දීමන 10,000. සර් ප්‍රසාද දීමන අත්තිකාල 10,000යි ප්‍රසාද දීමන නැහැ 30,000. 20,000ට කියන්නේ 1,600යි මෙතන 600යි මෙතන 400යි
සාවිත්‍රිගේ බැංකුල අයත් තියෙනවා 3000. වැටුප් පත්තිකාරම් සාවිත්‍රි අරන්න. එතකොට 2000යි සෝරි 4000යි 5600. එතකොට 30000 අඩු කරන්න 5600. එතකොට වෙනවා 24400. ඒ උත්තරේ හරි නේද? 24400 නම් දැක්කා තිබ්බා ඒ උත්තරේ. හරි. අර 20000ට කියලා කියන්නේ 2400යි. මෙතන ඇවිල්ලා කියා 600. ඔන්න දැන් හතර වෙනිදි වැඩි ඉවරයි. ඊගොල්ලෝ සාලිනි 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 සාලිනිගේ තියෙන 30000. මෙතන යාගේ අත්තිකාර තියෙනවා 15000. තව දිනවා තියෙනවා 4000. තව මේ ටිකේ එකතු 45යි 49000. මෙතන 30000ට ඇවිල්ලා 2400. මෙතන 600යි මෙතන 400යි. මෙයාගේ වැටු අත්තිකාරම් විතරයි 10000ක් තියෙනවා. මුළු අඩු තියෙන එකක් කරපස්සේ 3000යි 13400යි. හරි 3000යි 13400යි. ඔක 49000ක් තියෙනවා. මේකෙන් අඩු කරගෙන 13400. 35600. 35600 උත්තරේ තිබ්බ හරි. 30000ට කියන 3600යි. දැන් නවසුද. දැන් පුරා අපල යන්නේ 60යි 80යි කයි දැක්ක විස්සයි 25යි 30යි 40යි